ඊ සුද්දා මේ අර ඈතින් කෙල්ලෙක් ඉන්නව නේද මචං? අන්න ඒ කෙල්ල තමයි මං ටෝක් කරන කෙල්ල ඈ. අඩෝ තරුසිනේ බං. අඩෝ උඹ අඳුරනවද බං? අහලා තියෙනවා. අහලා තියෙනවා කිව්වේ. ඔය තරුසි. ගෙවල් තියෙන බෝගා හන්දිය අතුරු පාර. වැඩිපුරම ගමන් බිමන් යන්නේ ඉන්නේ අම්මත් එක්ක. අර එහා පැත්තේ ඉන්න කෙල්ල ඉන්නවනේ. ඔය සමිනි ඔකි තමයි හොඳම යාළුවා. සෑහෙන එක්ස්ට්‍රා ක්ලාස් නම් වැටෙනවා ඔකිට සතියට දවස් දෙක තුනක් වත්. වැඩිපුරම කන්නේ මචං නානය කඩේ කොත්තුව. ඒ යකෝ මං වත් දන්නේ නෑනේ බං ඔච්චර සිද්ධියක්. පොඩ්ඩක් ඉඳහන්. සුසයි. ඔව් කියපන්. අර එහා පාර යන කෙල්ලව අඳුරනවද? අර නිල් පාට ගවුමක් ඇඳගෙන යන්නේ. ආ බං ඔය බෝගා පාරේ තරුෂිනේ බං. කවුද බං ඕකි වඳුරන්නේ නැත්තේ? අඩෝ මේක හැමෝම දන්නවනේ බං බලන් යද්දි. තව උඹ නොදන්න දෙයක් කියන්න. අඩෝ ඒ මොකද්ද බං ඒ? ඔහුගේ කාමරේ ජනේලෙ ඉස්සරහට දොරක් බං ගොඩක් උන්ට. ගාවට.